අයිබෝන් ආමිකතුලයින Geek ස්කූල් YouTube channel එකෙන් ගෙන PHP lesson series එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක අද අපි කතා කරන්නේ PHP installation එක ගැන. ගොඩ දෙනෙක් request එකක් තියෙනවා Mac එකේ නැතුව Windows වල කරන විදිහ කියලා දෙන්න කියලා. ඒක නිසා මම Windows වලට focus කරනවා. මොකද අපිට sample දී අපිට සාමාන්‍ය විදිහට අර අපි HTML ලියනවා වගේ අපිට සාමාන්‍ය විදිහට PHP ලියන්න බෑ. මොකද PHP ගැන මම අර කලින් කිව්ව විදිහට server එකක් එක්ක වැඩ කරන programming language එකක්. ඒකට සාමාන්‍යයෙන් අපිට JavaScript ලියපු විදිහට අපිට PHP ලියන්න බෑ. PHP ලියන්න අපි HTML codes ටික සාමාන්‍ය විදිහට ලියන්න පුළුවන්. නමුත් PHP run වෙන්නේ server එකක් අපි වෙනම අවශ්‍ය වෙනවා. මෙන්න මේ වෙලේට අපි use සෑම් කියන එක සෑම් කියන එකක් විතර කොට සමහරක් අය වෑම්ප් පාවිච්චි කරනවා. සමහරකට යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් මේ වෙදිත් වෙනත් වෑම්ප් වගේ මොකක් හරි දෙයක් ඉගෙනගෙන තියෙනවා නම් හෝ එහෙම දෙයක් try කරලා තියෙනවා නම් හෝ ඔයාට යුනිවර්සිටි එකක වැඩ කරනවා නම් මේ lesson series එක බලන්නේ ඔයාට වෑම්ප් නම් අවශ්‍ය වෙන්නේ වෑම්ප් එකත් එක්ක වැඩ කරගෙන යන්න පුළුවන් ගැටලුවක් නැහැ. නමුත් ඔයාට වෑම්ප් ගැන idea එකක් නැත්නම් සෑම්ප් එකට එන්න කියලා තමයි මම recommend කරන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් Google එකට ගිහලා search කරන්න. ඉතින් ඊට කලින් කියනෝනේ මම Mac එකේ මේ code කරන්න මම සෑම්ප් පාවිච්චි කරන්නේ නැහැ. මොකද මම සෑම්ප් එක install කරන්න හැදුවා මගේ M1 Mac එකක් නිසා සමහරකට Apple Silicon chipset වලට මොකක් හරි incompatible ද දන්නේ නැහැ. මට හිතා ගන්න බැහැ තාම. මම try කරනවා මම ගොඩක් වෙලා ගත්තේ නැහැ. මොකද එහෙම මට මේ වීඩියෝ series එක හදන්න බැරි නිසා සමහරකට මම මැදකට යද්දි සෑම්ප් එක install කරන්න try එකක් දෙන්නම්. එතකම් මම Windows වල කරන process එක කියනවා. මොකද මම සාමාන්‍යයෙන් PHP code කරන්නේ මගේ Windows computer එකෙන්. නමුත් මෙතනදී මම use කරන්නේ REPL IT එක. REPL IT කියන්නේ ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් replit.com කියන වෙබ්සයිට් එකට මම වීඩියෝ වල description එකේ link එක දාන්නම්. මේකට ගිහලා ඔයගොල්ලෝ බලන්න create කියන එකට ගිහලා මෙතනින් PHP කියලා search කරන්න. ඔයාලට මුලින්ම log වෙන්න සිද්ධ වෙයි. ඊට පස්සේ ඔයාලා PHP කියලා search කරලා ඔයාලට REPL එකක් මේ විදිහට ගොඩක් පහසුවෙන් create කරගන්න පුළුවන්. ඔච්චරයි. වෙන මොකුත් නැහැ. ඔයගොල්ලන්ට මොකද software download කරන්න දෙන්නේ නැහැ. ඔච්චරයි. ඔයගොල්ලන්ට මේක code කරන්න පුළුවන්. site එකේ ඔයගොල්ලන්ට console web page ඔක්කොම දේවල් බලා ගන්න පුළුවන්. හරි. මේක තමයි REPL IT ගැන. අපි දැන් කතා කරමු හරියට Windows වල කොහොමද install කරන්න කියලා. ඔයාලට මේ පේන්නේ මගේ Windows computer එක. ඉතින් මේකේ මම මට කරන්න තියෙන XAMPP website එකට යන්න. website එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් download buttons තියෙනවා. ඔයාලට Google search කරලා XAMPP website එකට යන්න පුළුවන්. ඔයාලට බලා ගන්න අපිට download කරන්න පුළුවන් platform ඕන එකකට ඔයාලට මේක පහසුවෙන් download කරලා ඊට පස්සේ next කරලා සාමාන්‍ය විදිහට install කරගන්න විතරයි තියෙන්නේ. ලොකු දෙයක් නැහැ. මේක install කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් XAMPP එක මේ විදිහට open කරගන්න. XAMPP එක open කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ පොඩි control panel එකක් බලා ගන්න හම්බ වෙනවා. මුලින්ම ඔයාලට Apache server එක create කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක start කරගන්න පුළුවන්. ඔයාලට මේ start කියන බටන් එකට press කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට MySQL කියන එකත් start කරගන්න. එහෙම නැත්නම් MySQL කියන එක start කරගන්න පුළුවන්. මේ විදිහට මේ service එක මුලින්ම start කරගන්න. මොකද අපිට මේ වැඩේ කරගන්න මෙතන ඉඳන් දිගට මේක අවශ්‍යයි. ඉතින් ඔයා computer restart කරාට පස්සේ ඔයාලට ආයෙවතාවක් මේක start කරන්න සිද්ධ වෙන හැමදාම. ඉතින් මේ විදිහට කරාට පස්සේ මම තෝරගන්නේ Visual Studio Code එක code කරන්න. ඊට කලින් වැඩක් කරන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් මේ projects හදන්නේ හැමතැනම අර අපි HTML හදුවා වගේ හදන්නේ නැහැ. අපි යනවා අපේ කම්පියුටර් එකේ C එකට ගිහිල්ලා ඉවරලා මේකේ ඔයා default directory එක නම් install කරලා C එකේ ඔයාලට SAM කියලා folder එකක් බලා ගන්න පුළුවන්. මේ SAM කියන folder එකට යන්න. මේ SAM කියන folder එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ htdocs කියලා folder එකක් තියෙනවා. මේ htdocs එක ඇතුලේ ඔයාලට කැමති folder එකක් හදන්න ඔයාලට project එකට දාන්න ඕන නම් මම උදාහරණයක් විදිහට Geek ස්කූල් කියලා සකස් කරා. මේ වගේ ඔයාලට folder එක බලා ගන්න හම්බෙනවා. දැන් මට තියෙන Visual Studio Code එකට ගිහිල්ලා folder එක open කරගන්න. ඒතර මම htdocs වල Geek ස්කූල් කියන folder එක open කරගන්න. ඔයා දන්නවා මේ වෙද්දි SAMP එක open කරලා අර ටික start කරලා තියෙන. ඒක නිසා ඔයාලට සාමාන්‍ය web browser එකේ ගිහලා localhost කියලා enter කරාට පස්සේ localhost/dashboard කියන මෙන්න මේ page එක open වෙනවා කියන්නේ ඔයාගේ කම්පියුටර් එකේ SAMP සාමාන්‍ය විදිහට වැඩ කරනවා සහ කිසිම ප්‍රශ්න නැතුව ඔයාලා PHP use කරන්න පුළුවන් කියන එක. ඉතින් දැන් මේ විදිහ මම Geek ස්කූල් කියලා folder එකක් හදලා තියෙනවා. මේක මම index.php කියලා file එකක් හදුවා. හරියට අපි ඉස්සර හදපු index.html එක වගේ. මේක ගිහලා මම basic page එක සකස් කරගන්න head tag එක, title එක, ඒ වගේම body එක සහ h1 tag එකක් දානවා. ඒ වගේම PHP tag එකක් හදලා මම මේ වගේ දෙයක් දානවා. එච්චර හිතන්න යන්න එපා. දැන් මම කරන්න යන්නේ localhost/geek school කියලා මෙහෙම දාලා enter කරාට පස්සේ බලා ගන්න පුළුවන් අපේ PHP page එක සාමාන්‍ය විදිහට run වෙන්න පටන් ගන්නවා. ඉතින් එතනින් එහාට ඔයාලට සාමාන්‍ය විදිහට තේරෙනවා Visual Studio Code එක පාවිච්චි කරලා ඔයාලට සාමාන්‍ය විදිහට PHP code කරන්න පුළුවන්. හැබැයි අර දෙක on එකේ තියාගන්න. හරි. ඉතින් මම මෙතනින් එහාට use කරන්නේ REPL IT එක. හේතු කීපයක් වල මට මේක ගොඩක් ලේසි සහ මුකුත් ඕනම කෙනෙක්ට ඒක තේරෙනවා. ඕනම කෙනෙක්ට මේක use කරන්න පුළුවන් platform එකක් විදිහට. ඉතින් මෙතනින් එහාට මම මේක පාවිච්චි කරලා code කරන ටික කාලයක් යනකම් ඊට පස්සේ මම හිමීට මට මේකෙන් කරන්න පුළුවන් basics වගේ දේවල් ඉවරුනාට පස්සේ අපි ටිකක් intermediate PHP වලට එද්දි අපි සාමාන්‍ය විදිහට මාරු වෙමු. ඔයාලට කැමති එකකින් කෝඩ් කරන්න සම්පූර්ණ නිදහස තියෙනවා. ඉතින් ඉන්ස්ටොලේෂන් පාර්ට් එක මෙච්චරයි. මම හිතනවා ප්‍රශ්න නැතුව ඉතින් ප්‍රශ්න දෙනවා පළවෙනි කමෙන්ට් එකක් දාන්න. subscribe කරන්න Geek ස්කූල් එකට අලුත් කරන අපි ඊළඟ වීඩියෝ හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.